හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ගොඩක් ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔයාලා ගොඩක් හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් යාළුවනේ, අද මගේ ගාඩන් එක පිළිබඳව ඔයාලත් එක්ක ටිකක් ෂෙයා කරගන්න හිතුවා. ඉතින් යාළුවනේ, මගේ ගාඩන් එකේ මල්ම විතරක් නෙවෙයි, මම එළවලුත් හදලා තියෙනවා. මිරිස් පැළ ඒ වගේ දේවල්. ඉතින් මල් වලට අමතරව ඒ වගේ දේවලුත් හිටවන එක ඇත්තටම හොඳයි. ඉතින් මම පොඩි පොන්ඩ් එකකුත් හදලා තියෙනවා. ඔයාලට පේනවත් ඇති. ඉතින් මේ තියෙන්නේ මම ඇන්තූරියම් මල් වගා කරලා තියෙනවා. ඉතින් මම විකිණීම සඳහාත් මේ මල් හදලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ, වීඩියෝ එක දිගටම ඉවර වෙනකම්ම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා ඔයාලට. ඒ වගේම මගේ channel එකත් එක්කත් දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් යාළුවනේ, මේ තියෙනවා විකිණීම සඳහා හදපු පැළ. ඉතාම අඩුම මිලට ඔයාලටත් නිවසටම ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඔයාලා දකින අවුට්ඩෝර් ප්ලාන්ට් එක ඇත්තටම ගොඩාක් අද කාලේ හැටියට ගොඩක් හොයාගන්න අමාරු පැළයක්. ඉතින් ඒ වගේ පැළ වුණත් ඔයාලට මගෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් WhatsApp message එකක් දාන්න ඕන අය. ඉතින් මේ වගේ අවුට්ඩෝර් ප්ලාන්ට්ස් කිහිපයක් මම වගා කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. තව එක එක විදිහේ මල් ජාති මම හදලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ, මගේ ගෙවත්ත ලස්සනයි නම් ඔයාලට කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න පුළුවන්. මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්. වීඩියෝ එක දිගටම ඉවර වෙනකම් බලන්න යාළුවනේ. ඉතින් යාළුවනේ, මෙතනත් මම පොන්ඩ් එකක් හදලා තියෙනවා. තව මාළු වර්ගත් මේකට දාලා තියෙනවා. ඉතින් ඔයාලගේ නිවසත් ලස්සන කරන්න මේ වගේ පොන්ඩ් එකක් එහෙම හදලා තියන්න පුළුවන්.